කළුතර පයාගල ප්‍රදේශයේදී තියුණු ආයුධවලින් පහර දී පුද්ගලයෙකු ඝාතනය කර තිබෙනවා. ඊ රාත්‍රී 10ට පමණ මෙම ඝාතනය සිදුව තිබෙනවා. පොලිසිය සඳහන් කළේ පුවක්ගහවෙල වෙල්ලියායි අසල තියුණු ආයුධයකින් පහර දී පුද්ගලයෙකු ඝාතනය කර ඇති බවට ලැබුණු තොරතුරකට අනුව මලසිරුර සොයාගත් බවයි. ඝාතනය වී ඇත්තේ පයාගල ප්‍රදේශයේ පදිංචි 29 හැවිරිදි තරුණයෙක්. සිටිය සම්බන්ධයෙන් කිසිවෙකු තවමත් අත්අඩංගුවට ගෙන නොමැති අතර පයාගල පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනවා.